こんにちは。キスマ日本学校のチャマルと申します。よろしくお願いいたします。දෙසැම්බර් 14 වෙනිදා අප ආයතනයේ නව පන්ති පටන් ගන්නවා. කුරුණෑගල මීගමු පාරේ තිබෙන කිසුනා ජපන් පාසලේදී පටන් ගන්නෙ. ඒ සඳහා සෑම දෙනාටම සහභාගී වීමට අවස්ථාව තිබෙනවා. එම පන්ති ඔන්ලයින්, ෆිසිකල් ඒ දෙකෙන්ම පවත්වනවා. කුරුණෑගල අවට අප පාසල වෙතට පැමිණලා ඉගෙන ගන්න පුළුවන් සෑම සිසුවෙක්ම එදිනට පැමිණෙන්න. යම් හේතුවකින් දුර පළාත්වල සිටින ඒමට අපහසු අය ඉන්නවා නම් ඔන්ලයින් වලින් සහභාගී වීමට හැකියාව තිබෙනවා. ඒ වුණාට කුරුණෑගල අවට ඉන්න සාමාන්‍ය පැයක් වගේ දුරකින් නේ ඉන්න හැමෝම ෆිසිකල් ක්ලාස් එකට ඇවිල්ලා ජපන් ඉගෙන ගන්න එක ඉතාමත් හොඳ දෙයක් කියලා මම හිතනවා. ඒ වගේම දැන් ඒ ලෙවල් වලට ලබන මාසේ ඒ ලෙවල් අවසන් වෙනවා. ඒ අවසන් වුණාම පසුව ජපන් භාෂාව හදාරන්න කැමති ඉන්න අය ඉන්නවා නම් ඒ කට්ටියටත් මේ ක්ලාස් එකට සහභාගී වෙන්න පුළුවන්. NAT JLPT විභාග වෙනුවෙන් N5 class එකක් පවත්වන්නේ. අපි පුළුවන් තරම් අපිට පුළුවන් හැකි තරම් ඔය කට්ටියට භාෂාව හොඳින් උගන්වලා ජපානයට ශිෂ්‍යයන් හැටියට විදේශගත වීමට බලාපොරොත්තු වෙන සෑම දෙනාටම අපි ඒ මාර්ගය හදලා දෙනවා. ඒ නිසා මේ ක්ලාස් එකට හෙට දින ඉරිදා කුරුණෑගල අපේ පාස්පෝට් ඔෆිස් එකට එහා පැත්තේ තිබෙන කිසුනා ජපන් පාසලේදී පවත්වනවා. සෑම දෙනාම ඒකට සහභාගී වෙන්න මෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. එහෙනම් හෙට දින අපි නැවතත් හමු වෙමු.よろしくお願いします。